තුනේ උත්තරාංක 2 බලමුකෝ මේකේ පහළ තාලු නිසරව තියලා දෙනිපිට දෙකක් උඩින් තියෙන අනිත් තාලුව චලනය කරනවලු නිව්ටන් පහක බලයක් ඇති මේ තාලු දෙක අතර දුෂ්ණාවි තරණයක් මේ අස්තරණය කියලා දිනවා 0.2 නිව්ටන් තප්පර වර්ගමීටරයකට එතකොට මේකේ අනාකූල තල ප්‍රවාහයක් ඇති වෙනවා කියනවා පහළ පෘෂ්ඨය තුළ ප්‍රයෝගී බිංදු වෙනවා එතන ස්තරේ බිංදුවත් ප්‍රයෝගී බිංදුවයි ඉහළ තාලු චලනය නිසා යට V1 කියලා මං වේගය තියෙනවා කියලා ගත්තා ඒක V ට සමානයි එතකොට මේකේ ඒකාකාර ව්‍යාප්තියක් තියෙන්නේ संबंध देखा අන්න නිව්ටන් පහක් වෙන බලය. එකකින් අපිට v වලින් හොයා ගන්න ඕනේ. පොඩ්ඩක් සුළු වෙලා ගන්න ඕනේ. බලමු කීයද කියලා. 5 වෙදි කිලින් 2යි 10 වෙන 2 බෙදීම 0.2 බෙදීම 500යි 10 වෙන 4. උත්තරේ 10 කියලා. අන්න v වලින් 10. අපිට ඕනේ වෙන්නේ මධ්‍යස්තරේ ප්‍රවේගය. අන්න අපි මේකට ප්‍රශ්නේ හොයන්න ඕනේ. මධ්‍යස්තරේ ප්‍රවේගය v විදිහට දෙකයි. ඒ කියන්නේ 5යි m ශ්‍රේණි එක. වෙනත් 5ක් තීටි උත්තරාංග 2. උත්තරාංග 2.